හෙටින් පටන් ගන්න ඔයාගේ ජීවිතේ තීරණාත්මකම දවස් 9 ලස්සනට ලියලා එන්න. ඔයා මේ වෙලාවේ මොන සිටුේෂන් එකේ හිටියත්, ඔයාට මේ වෙලාවේ කවුරු මොනවා කිව්වත් ඔයා විශ්වාස කරන්න ඔයාට පුළුවන්. බය නැතුව ගිහින් ලියලා එන්න. දන්නවද? මේ ලෝකේ අතු විහිදුණු හැම ලොකු ගහක්ම ඒගොල්ලන්ගේ ජීවිතේ පටන් ගත්තේ පුංචිම පුංචි පැලයක් විදිහට. ඒ වගේම තමයි අහසේ කොයිතරම් වුණත් තරු තිබ්බට අර එකම එක හඳ නැති දවසට මුළු අහසම කළුවරයි. ඔයත් අන්න එහෙම වෙන්න. මතක තියාගන්න, ඔයාට බැහැයි කියලා කියපු හැමෝටම ඔයාව අල්ලන්න තියා හිතන්නවත් බැරි තැනකට ඔයා අනිවාර්යෙන්ම යනවා. ඉතින් හෙටින් පටන් ගන්න දවස් 9 සුපිරිම සුපිරි ගේමක් ගහන්න. ආයෙ පාරක් කියනවා, යන්න දිනන්න අනිවාර්යෙන් දිනලම යන්න.